සියලු දෙනා උසාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේක තුලා ඉන්නේ SL එක YouTube channel එකෙන් අරගෙන තවත් එක් වීඩියෝ එකක් එක්ක. අද මම අරන් එන්නේ අපේ Aliexpress video series එකේ 8 වෙනි වීඩියෝ එක. ඉතින් යාළුවනේ ඔයාලට මගේ පහුගිය වීඩියෝ බලන්න බැරි වුණා නම් මම මේ පල්ලේ description එකේ වල links දාන්නම්. ඔයාලට ඒ links වලින් ගිහිල්ලා මගේ පහුගිය වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ බලලා ඔයාලා මේ වීඩියෝ එකතු වෙන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ පල්ලේ රතු පාට subscribe button එකේ මාව subscribe කරන්න. ඒ වගේම මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලගේ ෆෝන් එකට notification එක ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ පුංචි bell button එකත් click කරලා අපිත් එක දිගටම එකතු වෙන්න. අද අපි කතා කරන්න හදන්නේ අපි කොහොමද Aliexpress එකෙන් අඩු මිලට වටිනා බඩු ගෙන්න ගන්න කියලා. මොකද ගොඩක් අය Aliexpress ගැන හරියටම දන්නේ නැහැ. මට ඒක තේරුණා ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා මගේ පහුගිය වීඩියෝ වලට. ඉතින් මේ වීඩියෝ වල තියෙන කමෙන්ට් වලින් මට තේරුණ දෙයක් තමයි සමහර අයට මේ Aliexpress ගැන හරි අවබෝධයක් නැහැ. ඉතින් සමහර අය දන්නවා. අද මේ වීඩියෝ එක අරන් එන්නේ ඒ දන්නේ නැති අය වෙනුවෙන්. ඉතින් ඔයාලා Aliexpress ගැන දන්නව වුණත් කමක් නැහැ මේ වීඩියෝ එක බලන්න. මොකද ඔයාලා දන්නේ නැති සමහර කරුණු මම ඔයාලට කියා දෙනවා. එහෙනම් වැඩි කතාවනේ නැහැ. අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ Aliexpress වෙබ්සයිට් එක ගැන මම ඔයාලට මගේ පහුගිය වීඩියෝ වලින් කියලා දුන්නා. ඉතින් ඒ ගැන තාමත් ඔයාලා හරියට දන්නේ නැත්නම් මම පොඩි කෙටි හැඳින්වීමක් කරන්න. මේ Aliexpress වෙබ්සයිට් එක චයිනීස් වෙබ්සයිට් එකක්. අපිට මේකෙන් පුළුවන් අපිට අවශ්‍ය බහන්න අපේ ෆෝන් එකෙන් මැනුවම් කරලා අපේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේකෙන් බහන්න අපි ගෙන්නනකොට අපිට කුරියර් ගාස්තු මුකුත් අය වෙන්නේ නැහැ. අපිට ඒක නොමිලේ තමයි ලැබෙන්නේ. ඉතින් අපිට මේ Aliexpress app එකක් කියලා හඳුන්වා දීලා තියෙනවා. අපිට මේ app එක පුළුවන් Play Store එකෙන් හරි App Store එකෙන් හරි download කරගන්න. ඉතින් ඔයාලට තියෙන Android phone එක ගන්න ඔයාලට පුළුවන් Play Store එකෙන් මේක download කරගන්න. ඒ වගේම ඔයාලගේ Apple phone එකක් නම් තියෙන්නේ ඔයාලට පුළුවන් මේක App Store එක හරහා download කරගන්න. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට Aliexpress app එක download කරගෙන තියෙනවා. මේක open කරාම ඔයාලට මෙන්න මේ වගේ තමයි මේක දිස් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක පල්ලෙහා තියෙනවා sign in කියලා. ඉතින් ඒ වගේම මෙතන යාළුවගේ මේ බහන්න මේවල පෙන්නනවා. ඉතින් අපිට මේ බහන්න මිලදී ගන්න අවශ්‍ය නම් අපි මේක account එක හදාලා log වෙන්න ඕනේ. ඉතින් මම ඔයාලට පොඩ්ඩක් කෙටියෙන් පැහැදිලි කරන්නම්. මොකද මම කලින් වීඩියෝ එකකින් ඔයාලට කියා දුන්නා මුලින් ඉඳන්ම අපි කොහොමද email එකක් හදන්නේ ඊට පස්සේ අපි email එකක් හදලා අපි කොහොමද මේකට log වෙන්නේ කියලා. ඉතින් මම මේ දේවල් ආයෙ පෙන්නන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. මම මේ වීඩියෝ දකුණු පැත්තේ කාඩ් එක link කරන්නම්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට හොඳටම තේරෙයි කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මම පොඩි කෙටි හැඳින්වීමක් කරන්නම්. අපිට පුළුවන් මෙන්න මේ sign in කියන තැනින් මේකට sign in වෙන්න. අපි මේක sign in කියන දේ නෙබුවට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නනවා. ඔයාලා ෆෝන් එකට මේල් එකේ log වෙලා ඉන්නවා නම් ඔයාලගේ මේල් එක මෙතන පෙන්නයි sign in Google කියලා. ඉතින් ඔයාලට එහෙම log වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙන්න මේ switch account කියන තැනට ගිහිල්ලා ඔයාලට අලුත් මේල් එකක් හදලා log වෙන්න පුළුවන්. ඔයාලා අලුත් මේල් එකක් හදලා log වෙනවා නම් මෙන්න මේ G අකුරක් තියෙන Google mark එකට ගිහිල්ලා ඔයාලගේ අලුත් email එකේ password සහ mail එක මෙතනට add කරලා ඔයාලට එහෙම log වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම දැන් මගේ Aliexpress account එකට log වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් හරි මම දැන් මගේ Aliexpress account එකට log වෙලා ඉන්නේ. ඉතින් අපිට යාළුවනේ මේ Aliexpress website එකෙන් අපිට නොමිලෙන් බහන්න ගෙන්න ගන්න පුළුවන් ගෙදරට. ඉතින් ඒ වගේම මේ Aliexpress website එකේ බහන්න වල මිල ඉතාමත් අඩුයි. ඉතින් ඔයාලට දැනටමත් පේනවා ඉතින් මේකේ මේ තියෙන item වල ඉතාමත් අඩු මිලක් පෙන්වන්නේ. ඉතින් තව දෙයක් තමයි අපිට මේ බහන්න වල මිල පෙන්වන්නේ රුපියල් වලින්. ඉතින් සමහර විට අපිට මෙතන රුපියල් වලින් නැතුව මේක වෙනත් මුදල් ලේඛක වලින් පෙන්වන්නත් ඉඩ තියෙනවා. ඉතින් මම ඔයාලට කියා දෙන්නම් එහෙම පෙන්වනවා නම් කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට පේනවාද මේ Aliexpress website එකේ මෙන්න මේ පල්ලෙහා තියෙනවා වෙනම option කිහිපයක්. ඒක ඔයාලට පේනවාද මෙන්න මේ දකුණු පැත්තේ මුල්ලෙම තියෙන account කියලා option එකක්. අපි එන්නේ account කියන තැනට යන්න ඕනේ. ඉතින් එතන ගියාම ඔයාලට පේනවාද මෙන්න මේකේ මෙන්න මේ වගේ තමයි දිස් වෙන්නේ. ඉතින් ඒකේ මෙන්න මේ setting mark එකට අපි click කරගන්න ඕනේ. ඉතින් මේ setting mark එකට click කරාට පස්සේ මේකේ තියෙනවා යාළුවනේ ship to කියලා. ඒ වගේම පල්ලෙහෙන් තියෙනවා currency කියලා, language කියලා තියෙනවා. ඉතින් මේ වගේ setting කීපයක් තියෙනවා. අපිට මේ ship to කියන තැන අපි හදාගන්න ඕනේ ශ්‍රී ලංකා කියලා. ඉතින් මගේ දැන් මේක default ශ්‍රී ලංකා set වෙලා තියෙන්නේ. ඉතින් සමහර විට ඔයාලගේ මෙතන වෙනත් රටක් select වෙලා තිබුණොත් ඔයාලගේ currency එක වෙනස් වෙනවා. ඉතින් ගොඩක් යාළුවෝ මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් ඒක. ඉතින් එයාලට ශ්‍රී ලංකා රුපියල් වලින් පෙන්වන්නේ නැහැ කියලා. ඉතින් මේ ශ්‍රී ලංකා රුපියල් වලින් පෙන්වන්නේ නැති වෙන හේතුවක් තමයි ඔයාලගේ country එක මාරුලා තිබුණාම. ඉතින් ඔයාලා මෙතන හරියට බලලා ශ්‍රී ලංකා කියන එක තෝරගන්න. ඒ වගේම තමයි මෙතන ඔයාලගේ currency එක. දැන් මගේ currency එක තේරලා තියෙන LKR කියලා. සමහර විට ඔයාලගේ currency එක මෙතන වෙන මුදල් ලේඛකයක් පෙන්වන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට අතන රුපියල් වලින් පෙන්වන්න නැති වෙනවා. ඒ නිසා ඔයාලා මෙතනත් LKR කියලා තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලට දැන් පේනවා ඉතින් මගේ ශ්‍රී ලංකා කොඩිය මෙතන පෙන්වනවා. ඒ වගේම LKR කියලා පෙන්වනවා. ඉතින් අන්නේ setting එක හදාගත්තට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මෙතන හැම item එකම රුපියල් වලින් තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ තියෙන item රුපියල් වලින් පෙන්වනවා. ඉතින් මේ බලන්න උදාහරණයක් මෙන්න මේ LED strip එක මේක LKR 686 කියලා පෙන්වනවා. ඒ කියන්නේ රුපියල් 686යි 777යි. ඉතින් ඒ වගේ. ඉතින් ඔයාලා අතන හදාගත්තේ නැත්නම් මේක එක්ක ඔයාලට ඔස්ට්‍රේලියන් ඩොලර්ස් වලින් පෙන්වන්න පුළුවන් නැත්නම් යූරෝ වලින්
ඉතින් විවිධ කරන්සි වලින් මෙතන පෙන්වන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට මේක කන්වර්ට් කර කර ඉන්න වෙනවා. ඉතින් එහෙම කරන්න ඕනේ නැහැ. මේ විදිහට හදාගත්තාම ඔයාලට මේක මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් යාළුවෝ මගෙන් අහලත් තිබුණා මේ දේ. ඉතින් සමහර විට ඔයාලා මේක දන්නේ නැතුව ඇති. ගොඩක් අය අහනවා මේ AliExpress එකෙන් බඩු එවනකොට ඒවට වෙනම කොස්ට් එකක් ගන්නවද කියලා කුරිය කරන්න. ඉතින් මේක මෙහෙමයි සිද්ධ වෙන්නේ. මේක කිසිම කුරිය ගාස්තුවක් ගන්නෙ නැහැ. ඉතින් ඒගොල්ලෝ අපිට මේක මම ඔයාලට පෙන්වන උදාහරණයක් වශයෙන් ඉතින් අපි මේ අයිටම් එකකට ගියාට පස්සේ අපිට පුළුවන් අපිට කැමති අයිටම් එක මෙන්න මෙහෙ තෝරගන්න. ඉතින් ඔයාලට පේන තියාලවල මෙන්න මෙතන තියෙනවා ෆ්‍රී shipping කියලා. ඉතින් මෙන්න මේ ෆ්‍රී shipping කියන අයිටම් වලට අපි කිසිම මුදලක් අමතරව ගෙවන්න ඕනේ නැහැ. මේ කියන ගාන විතරයි ගෙවන්න ඕනේ. සමහර විට මේවල shipping තිබුණොත් අපි පොඩි මුදලක් shipping එක වශයෙන් shipping cost එක අපින් යනවා. ඉතින් අපි shipping තියෙන අයිටම් තෝරගන්න ඕනේ නැහැ. ඉතින් අපිට ඒක මෙන්න මෙහෙම බලන්න පුළුවන්. අපි අයිටම් එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන ඒකේ තියෙන කැටගරිස් තෝරන්න ගියම අපිට මෙන්න මේ වගේ තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා දැන් මෙන්න මෙතන තියෙනවා free shipping to Sri Lanka කියලා. ඉතින් මේ වගේ අයිටම් එකක් අපි ගන්නකොට යාළුවනේ අපෙන් වෙනම shipping වල ගාණක් අය වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම courier වලට අපිට කොහොමත් අය වෙන්නේ නැහැ. මොකද මේක අපිට අපේ ගෙදරට ලැබෙන්නේ ශ්‍රී ලංකා තැපෑලෙන්. ඒ කියන්නේ postman තමයි මේක අරන් එන්නේ. ඉතින් අපිට postman එක ගෙදරටම ඇවිල්ලා දීලා යනවා. අපිට තියෙන අස්තනක් ගහන්න විතරයි. ඉතින් මේ බඩු පාර්සල් අපිට නොමිලේම තමයි ලැබෙන්නේ. ඉතින් මේ shipping තිබුණොත් වෙන්නේ අපි shipping ශ්‍රී ලංකා තැපැල් කාර්යාලයට ගෙවන්නේ නැහැ. අපි ඒකත් ගෙවන්නේ AliExpress එකට. ඉතින් ඒ වගේ shipping තියෙන item එකක් ගත්තොත් ඔයාලට ඒක ගෙවන්න වෙන්නේ AliExpress එකට. ඒක ඔයාලෙන් කාඩ් එකකින් කැපෙන්නේ. ඉතින් අපි වෙනම අමතර මුදලක් මේකට courier එකට ගෙවන්න ඕනේ නැහැ. ඉතින් මේකේ බඩු ගන්න අපි මේ කස්ටම් එකට ගිහිල්ලා ක්ලියර් කරගන්න ඒම ඕනේ නැහැ. අපි සාමාන්‍ය මේ LED strip පොඩි සාමාන්‍ය mouse පොඩි බඩු ගන්නකොට ඒ බඩු අපිට ගෙදරටම ලැබෙනවා. සාමාන්‍යයෙන් ටිකක් විශාල බඩුවක් වගේ වුණොත් තමයි අපි ක්ලියර් කරගන්න ඕනේ. ඉතින් අපේ යාළුවෝ සාමාන්‍යයෙන් අපිට අවශ්‍ය ෆෝන් වල බෑග් ග්ලාස් එතකොට hand free mouse ඔය පොඩි item තමයි ගෙන්නන්නේ. ඉතින් ඒ බඩු අපිට ක්ලියර් කරගන්න දෙයක් නැහැ. ඒක අපිට ගෙදරටම එනවා. ඉතින් ඒ වගේම යාළුවෝනේ තව දෙයක් තමයි සමහර යාළුවෝ මගෙන් අහලත් තිබුණා මේකත් AliExpress එකෙන් බඩු ගෙන්නනකොට බැංකු කාඩ් එකක් ඕනද කියලා. ඉතින් ඔව් මොකද මේකේ cash on delivery පහසුකම නැහැ. ඉතින් අපිට දැන් සාමාන්‍ය Daraz වගේ වෙබ්සයිට් එකක නම් cash on delivery පහසුකම තියෙනවා. ඉතින් එතකොට එයාලා බඩු අරන් ආවට පස්සේ අපිට එයාලට මුදල් ගෙදරින් දෙන්න පුළුවන්. ඒත් මේ AliExpress එකේදී එහෙම බෑ යාළුවනේ. අපිට මේ item එක ගෙදරට එන්න කලින් අපි pay කරන්න ඕනේ. ඉතින් ඒ වගේම තව දෙයක් තමයි යාළුවනේ මේ AliExpress එකෙන් බහන්න ගෙන්නනකොට අපිට මේ බහන්න ගැන ෆොටෝ බලලා අදහසක් ගන්න බැරි වෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඉතින් ඒතකොට ඔයාලට සැකයක් තියෙන පුළුවන් මේ බහන්නේ ආවට පස්සේ මේකේ ගුණාත්මක භාවය පිළිබඳව. ඉතින් ඒ වගේ වෙලාවට අපිට පුණා යාළුවනේ මේ බහන්නේ කස්ටමර් රිවිව් බලන්න. ඉතින් ඒකට තමයි අපිට දීලා තියෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ පල්ලෙහාට ගියම ඔයාලට පේනදී මේ කස්ටමර් රිවිව් කියලා තියෙනවා. ඉතින් අපිට කස්ටමර් රිවිව් වලදී අපිට බලන්න පුළුවන් යාළුවනේ මේක බහන්නේ මිලදී ගත්තු අය මේකට ෆීඩ්බැක් දීලා තියෙනවා. ඉතින් දැන් මේ අයිටම් එකට උනත් මේගොල්ලෝ මිලදී අරගෙන ඒක ෆොටෝ දාලා තියෙනවා. ඒ වගේ විස්තර කියලා තියෙනවා. ඒ වගේ මේ ශ්‍රී ලංකා කොඩිය යටතේ දෙකක් කියලා පෙන්නනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකාවෙන් මේක දෙන්නෙක් අරගෙන තියෙනවා. ඉතින් අපි බහන්නයක් ඇනෝම් කරන්න කලින් අපි මේ වගේ දේවල් බලලා අපිට බහන්නේ ඇනෝම් කරොත් අපිට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේ ඔයාලට අයිටම් එකක් ගන්න කලින් මේ වගේ දේවල් බලලා ඔයාලට හොඳ අයිටම් එකක් මිලදී ගන්න පුළුවන් මේකෙන්. ඉතින් මේ ලංකාවේ තියෙන Daraz වෙබ්සයිට් එකට සාපේක්ෂව ඒ වගේම eBay වෙබ්සයිට් එකට සාපේක්ෂව ඒ වගේම තම ඔන්ලයින් බඩු ගෙනන වෙබ්සයිට් වලට සාපේක්ෂව මේ AliExpress එකේ මිල ඉතාමත් අඩුයි. ඉතින් ඔයාලට පුළුවන් මේ AliExpress එකෙන් බහන්න මිලදී ගන්න. ඉතින් යාළුවනේ අපි මේ AliExpress එකෙන් බහන්න මිලදී ගන්නකොට අපිට මේකේ සෙලර්ස්ලා කූපන් ලබා දෙනවා. ඒ වගේම අපිට විවිධ ඔෆර්ස් ලබා දෙනවා. ඉතින් මෙයාලා අපිට මේකේ ලොකු අවස්ථා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එක දිගට මේ AliExpress එකෙන් බහන්න මිලදී ගන්නකොට ඒ විවිධ ඩිස්කවුන්ට් යටතේ විවිධ කූපන් යටතේ ඉතාමත් අඩු මුදලට මේකෙන් බහන්න මිලදී ගන්න. ඉතින් තවත් අය අහපු දෙයක් තමයි මේ AliExpress එකේ බහණ්ඩයක් ආවට පස්සේ අපිට ඒක රිටර්න් කරන්න බැයිද කියලා. ඉතින් අපිට සාමාන්‍ය බහණ්ඩයක් ලැබුණාට පස්සේ රිටර්න් කරන්න බෑ. ඒත් අපිට බහණ්ඩයක් ලැබුණ නැත්නම් අපිට අපේ මුදල් ඉල්ල ගන්න පුළුවන්. ඉතින් ඒ රිෆන්ඩ් කරන ක්‍රියාවලිය ගැනත් මම ඔයාලට කියා දුන්නා. ඉතින් යාළුවනේ මේකෙන් බහන්න ගෙන්නනවා කිසි දෙයකට බය වෙන්න එපා. මේකෙන් ගෙන්නන බහන්න අපිට මාසයක් ඇතුළත අනිවාර්යෙන් ලැබෙනවා. ඉතින් උපරිම මාස දෙකක් වගේ කාලයක් යන්න පුළුවන්. ඉතින් එහෙම වුණා කියලා බහන්න නොලැබී තියෙන්නේ නැහැ අපිට. අපිට මේකේ බහන්න තෝරගන්නට යන තව දෙයක් තමයි අපිට මේකේ බහන්න ෆිල්ටර් කරගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට පේන මේ ෆිල්ටර් කියලා උඩ තියෙනවා. ඉතින් එතනින් අපිට පුළුවන් ෆ්‍රී shipping කියලා තෝරගන්න. ඉතින් එතකොට අපිට එන හැම බහන්නම ෆ්‍රී shipping බහන්න තමයි එන්නේ. ඒ වගේම අපිට මෙතන price range එක ඔයාලට පේනවා ඇති. අපිට මෙතන දෙන්න පුළුවන් අඩු සහ උපරිම price එකක්. ඉතින් ඔයාලගේ අතේ තියෙන මුදලට ඔයාලට බහන්න සර්ච් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා උදාහරණයක් විදිහට දැන් ඔයාලට ඩොලර් 5ට වැඩි ඩොලර් 10ට අඩු අයිටම් එකක් ගන්න ඕනේ කියලා. ඉතින් එතකොට මෙතන ඔයාලට ඒක ටයිප් කරලා මේක ඩන් කරාට පස්සේ ඔයාලට සර්ච් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් තෝරගත්තේ ෆ්‍රී shipping. ඉතින් මේ අයිටම් ඔක්කොම දැන් ෆ්‍රී shipping අයිටම් තමයි ඔයාලට පෙන්වන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට මේක ෆිල්ටර් කරලා ඔයාලට හොඳ ෆ්‍රී shipping අයිටම් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම වීඩියෝ අවසන් කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඉදිරියට තව ගොඩක් වීඩියෝ වලට අරන් එන්න තියෙනවා.
ඔයාලා මගේ YouTube channel එක ගැන ඔයාලගේ යාළුවෝ දැනුවත් කරලා තියන්න. ඉතින් තව ඔයාලා දන්නේ නැති ගොඩක් දේවල් මේකේ තියෙනවා. ඉතින් ඒ දේවල් මම ඔයාලට ඉදිරියට කියා දෙන්නම්. එහෙනම් යාළුවනේ අද නම් ඔයාලගෙන් සමු ගන්නවා. මාත් එක්ක අද ඉසිට ඔයාලා හැමෝටම සුබ දවසක් මම ප්‍රාර්ථනා කරනවා.